හොඳයි එහෙනම් ඔන්න මාර්තු මාසේ දෙවැනි හයික් එක අපි කරන හරිම ප්‍රශ්න කාලගුණයක් තියෙන්නේ. ප්‍රශ්න දේශගුණයක්. වාර්තා වුණ හැටියට ජල මූලාශ්‍රත් ඉතාමත් අල්ප ප්‍රමාණයක් තමයි තියෙන්නේ. හරි මම දැන් කියන්නම් අපි මේ කොහෙද ඇවිල්ලා ඉන්නේ. අපි ඇවිල්ලා ඉන්නේ තවත් රාවණා රජුරුවන්ගේ ඉතිහාස කතාවක් හා සම්බන්ධ වෙන ස්ථානයකට. ඒ තමයි චැරියට් පාත්. අද අපි ඇවිල්ලා ඉන්නේ ලංකාවේ ඉතාමත් අලංකාර ස්ථානයකට. මොකද මෙතන තියෙන ශාක විශේෂ බොහෝ ප්‍රමාණයක් ලංකාවේ වෙන කොහෙවත් හොයාගන්න නැහැ. පිහිටලා තියෙන්නේ නුවරඑළිය දිස්ත්‍රික්කයේ මුහුදු මට්ටමේ සිට මීටර් 2100කට වඩා උස ස්ථානයක තමයි මේ පතන කලාපයේ පිහිටලා තියෙන්නේ. පිදුරු තලාගල රක්ෂිතය එක පසකින් කොත්මලේ ඔය තවත් පසකින් හේවා හැට හංගුරංගිත ප්‍රදේශය. ඉතින් අපි ඉදිරියට ඇවිදගෙන යන් තවත් විස්තර මම කියන්නම් ඔයාලට. තව යන අතරතුර එන පාර කොහොමද කියලා කියන්නම්. කන්ද මුදුනේ. යන් අපි ඇවිදගෙන ඉස්සරහට චරිත පාත් බලන්න. ඉවර වෙලා අපි පටන් ගත්තේ පිදුරු තලාගල රක්ෂිතේ. ඉතින් මේ කියන පාරෙන් තමයි මෙතන සිට පැය 3ක පමණ කාලයක් ගත වෙනවා කියලා අපිට මඟ පෙන්වන්නේ. ඔයාලා සඳහන් කරා චැරියට් පාත් වලට. ඒ කියන්නේ මේ තියෙන තෙත් කලාපීය රැසිවනාන්තරය හරහා තමයි අපිට පැය 3ක කාලයක් ගමන් කරලා අර පේන කඳු වලල්ලේ එහා පැත්තේ කොණින් පටන්ගෙන අර ඔබට පේනවා නම් මම අත දික් කරන දිශාවෙන් පේනවා නම් නිම්නය. ඒ නිම්නයේ දිගේ ගමන් කරලා තමයි අපිට චැරියට් පාත් එහෙම නැත්නම් ඒ තෙත් පතන කලාපයට ඇතුල් වෙන්න වෙන්නේ. ඉතින් අපි මේ පාර දිගේ බලමු. තව ඉස්සරහට කියන්න කොහොමද ඔයාලට මේක දෙන්නේ. මේකේ තියෙන වැදගත් කාරණා තමයි කියලා. මම කියනවා ඉස්සරහට. ඉතාමත් දුෂ්කර ගමනක්. දැන් ඔය ඔබට දර්ශනය වෙන්නේ ශ්‍රී ලංකාවේ ඉහළම ස්ථානයේ. ඒ කියන්නේ පිදුරු තලාගල රක්ෂිතයේ පිදුරු තලාගල කඳු වැටියේ ඒ සංවේදන කුළු කිහිපය. ඒත් එක්කම ඔබ දකුණු අත පැත්තට කැමරාව හරවාගෙන යනවා නම් ඔබට පේනවා ඇති ආර පේන කඳු ගැට දෙක අතුරෙන් පේනවා ඔබට ලංකාවේ පස්වෙනියටම ඉහළ ස්ථානය වෙන කිකිලියාමාන ප්‍රදේශය. කිකිලියාමාන ටවර්ස් කිහිපය තමයි අර පේන්නේ. ඒත් එක්කම ඉතාමත් සුළු ප්‍රමාණයක් තවත් දකුණට එනකොට ඔයාලට පේනවා ලංකාවේ 6 වෙනියට ඉහළම ස්ථානය වෙන සිංගල් ට්‍රී කන්ද. ඒ ඔබට පේන්නේ ශ්‍රී ලංකා ටෙලිකොම් මධ්‍යස්ථානයේ කුළුණු සමූහය සහ එතනින් තවත් දකුණු පැත්තට මද දුරක් එනකොට ඔබලාට පේනවා 7 වෙනියට උසම ස්ථානය නවතම වාර්තාවේ හැටියට 7 වෙනියට උසම ස්ථානය වෙන ග්‍රේට් වෙස්ටර්න් කඳු පන්තිය. ඒ වගේම තව දකුණු අත දිශාවට ගමන් කරන විට ඔබට දර්ශනය වෙනවා ඇති ඈතින් ඉතාමත් ඈතින් පේන්නේ. ඒක මම හිතන්නේ ඔයාලට පැහැදිලිව පේන්නේ කියලා. කබරගල කඳු වැටිය 12 භාගයේ ප්‍රදේශයේ පිහිටි කබරගල කඳු වැටිය ඒ සමගම පහතින් පේනවා ඔබට කොත්මලේ ජලාශය. මේ දිනවල කොත්මලේ ජලාශය ඉතාමත් ජලය අඩු තත්ත්වයක තියෙන්නේ. ඒකින්ද අපි ඔයාලව එක්කගෙන සෑහෙන මහසියක් දරනවා. කඩදොර කියන ගම්මානයේ කොත්මලේ ජලාශය නිසාවෙන් යටවුණු කඩදොර කියන විහාරස්ථානයේ ඉතාමත් අලංකාර බුදු ප්‍රතිමා වහන්සේ යමක් පිහිටලා තිනවා. කොත්මලේ ජලාශයට
යට වෙලා ඒ වගේම ඔබට පේනවා ඇති මේ පහලින් පේන තේ වතු ඒ පේන්නේ අපිට පෙරෙට්ටාසි කියන ගම් ප්‍රදේශය. ඒ ගම් ප්‍රදේශයේ ඉඳන් තමයි අපි මේ චරියට් පාත් එහෙම නැත්නම් රාවණා රජුරෝ සීතා කුමරියව ගෙනල්ලා ඔහුගේ රාජධානියේ තියෙන අලංකාරත්වය පෙන්වන්න ගෙනාපු චරියට් පාත් වලට ගමන පටන් ගන්නෙ මේ කියන පෙට්‍රාසි කියන ගමෙන්. ඒ ගමේ මේ පිහිටි තේ වතු යායට අපි කියන්නේ පෝට් ඔෆ් තේ වතු ආය කියලා. එමෙන්ම තව ටික දුරක් මෙහාට එනකොට ඔබට පේනවා නම් දකුණු අත පැත්තේ පීකොක් හිල් කඳු පන්තිය පේනවා. ඒ පීකොක් හිල් කඳු පන්තිය එහා පැත්තේ තමයි තියෙන්නේ කොත්මලේ මහා සෑය පාර පිළිමද ඉතාමත් වැදගත් විස්තරයක් මම චරියට් පාත් වලට ගියාට පස්සේ ඒ චරියට් පාත් වල අලංකාරත්වය පෙන්වන ගමන්ම ඔබලාට ගෙන එන්නම් ඒ ලොකු වලේ අපි කැම්පින් කරන ස්ථානයේ මාත් දැන් ලනුවක් අරින්න එනවලු අපේ සංගයන් මෙතන වැඩ කරමින් ඉන්නේ ආපු වෙලාව ඉඳන් දැන් පැයක් පමණ කිට් වෙනවා අපි මෙතන ඇවිල්ලා කැම්ප් ෆයර් එක කරන්න යන්නේ. හරිත සහෝදරයා වෙනදා වගේම හරිත අපිට මූණ පොඩ්ඩක් මූණ පෙන්වන්න පුළුවන් නම් හරිත් අදත් සහභාගී වුණා අපේ චරියට් පාත් ගමනට. ඒ වගේම අලුතෙන්ම සහභාගී වෙනවා ප්‍රථම අවස්ථාවට ගිහාන් සජිත් කුමාරයා අපේ පෙරාදෙණියේ කොල්ලෙක්. ඒ වගේම වෙනදා වගේම විරාජ් මලිකස්පේ සහෝදරයා ඒ වගේම පල්ලෙහා වතුර පුරවනවා දෙන්නෙක් ඔබට දර්ශනය වෙනවා නම් අපේ ගමන් සංචාරයේ ඊළඟ සොහොයුරන් දෙන්න බුද්ධි ජයතිලක සොහොයුරා ඊට පිටුපස්සෙන් එනවා අපිත් එක්ක ප්‍රථම වතාවට සම්බන්ධ වෙනවා ඉසුරු දෙමින්ද සොහොයුරා. ඉතින් මේ දෙන්න මේ දුවගෙන ගිහිල්ලා අවශ්‍ය කරන වතුර උයන්න අවශ්‍ය කරන වතුර තමයි අරන් ඇවිල්ලා දෙන්නේ. දැන් මේ ටික සම්පූර්ණයෙන්ම හරි ගසලා ඉවරලා අපි යනවා එහා පැත්තේ තියෙන කන්ද නැගින්න. ඒ කන්ද නැගලා එතකොට ඔයාලට කියන්නම් මෙතෙන්න කොයිතරම් වට අප්‍රමාණයක් පේනවද? සිරිපාදය, පිතුරුතලාගල, කිකිලියාමාන, වන්ට්‍රී හිල්, ඒ වගේම කොත්මලේ, පීකොක් හිල්, තව පවතිනවා නම් ග්‍රේට් වෙස්ටර්න්, ඒ වගේම අනික් අත පැත්තෙන් අපි මගේ දකුණු අත පැත්ත ගත්තොත් හේවහැට ප්‍රදේශය, රිකිල්ලගස්කඩ, කුකුලාගල, රන්දනිගල ජලාශය, වේල්ල, ඒ කියන සියලුම දර්ශනස් ඔබලාට නුදුරේදී සමීප කරන්න බලාපොරොත්තු වෙන දැන් සමු ගන්නවා මම ඔබලාගේ කැමරා කරන්නේ සහාය වන්නේ හරි පෙට්‍රාසි ගම සහ කොත්මලේ ජලාශය ඉර බැස යන අවස්ථාවේ ඊටම තරංකාර ජලශයනක් පීකොක් හිල් ප්‍රදේශයෙන් ඉර බැස යන අලංකාර අවස්ථාවක්. ඔන්න එහෙනම් පොරොන්දු ආකාරයට අපි ඔයාලා එක්කන් ආවා චරියට් පාත් මුදුනට. මේ තියෙන්නේ ඔයාලා පේන ඇති චරියට් පාත්. ඒ කියන්නේ රාවණා රජුරෝ සීතා කුමාරිය පැහැරගෙන ඇවිල්ලා ඇයට තමන්ගේ රාජධානියේ තියෙන ලස්සන පෙන්වන්න සීතා කුමාරිය එක්කන් ආපු තැන තමයි චරියට් පාත් කියන නමින් හඳුන්වන්නේ. ඉතින් ඊටමත් දුෂ්කර ගමනක් අපිට පැය 3කට ආසන්න කාලයක් ගත වුණා පෙරෙට්ටාසි වල සිට චරියට් පාත් මුදුනට ගමන් කරන්න. ඒ කියන්නේ හරි මම දැන් ඔයාලට කියන්නම් කොහොමද ඔයාලා චරියට් පාත් එනවනම් මෙතෙන් එන්නේ. මගේ වෙනදා වගේම ගමන් අරමුව මහනුවර නගරය. අපි අද මහනුවර නගරයෙන් ගමන පිටත් උනේ උදේ 7ට. උදේ 7ට නුවරඑළිය බස් එකේ ඉස්සරම අපි ආවා පුස්සැල්ලාවට. පුස්සැල්ලාවෙන් ඇත්තටම කියනවා නම් පෙරෙට්ටාසි වලට බස් තියෙන්නේ උදේ 7යි කාලේ. ඊට පස්සේ 10යි කාලේ. ඊට පස්සේ 10:45 සහ 11:00 කියන උදේ වරුවේ බස් ටික. ඊට පස්සේ හවස 1ට බස් එකක් තියෙනවා. ඊට පස්සේ බස් එකක් නැහැ කියලා තමයි අපිට ආරංචි වෙන්නේ. ඉතින් අපි ඊට 10යි කාලේ බස් එකේ තමයි මෙතෙන් එන්න උලන් උනේ. එතකොට අපි පෙරෙට්ටාසි වලට එද්දි දවල් 12යි කාලේ පමණ වුණා. ඒ කියන්නේ පැය එකමාරක්
පැය දෙකකට ආසන්න කාලයක් කිලෝමීටර් 20කට ආසන්න ප්‍රමාණයක් මම හිතනවා පුස්සල්ලාව ප්‍රදේශයේ සිට පෙරෙට්ටාසි වලට තියෙනවා. මේ සියලුම දේවල් පිහිටලා තියෙන්නේ නුවරඑළිය දිස්ත්‍රික්කයේ සහ මේ චැරියට් පාත් කියන එක පිහිටලා තියෙන්නේ පිදුරුතලාගල රක්ෂිතයේ. ඉතින් පෙරෙට්ටාසි වල ඉඳන් අපි මෙතෙන්ද පැය 3ක කාලයක් ආසන්න කිලෝමීටර් 10කට ආසන්න දුරක් ගෙවලා අපි ආවා චැරියට් පාත් වල. මෙතෙන් ආවම මේ කියන ස්ථානයේ තියෙනා වූ ශාක විවිධත්වය ඔයාලට බලන්න පුළුවන්. තෙත් කලාපීය නිවර්තන වැසි වනාන්තර. ඉතින් මේකේ තියෙන්නේ තෙත් පතන සහ ලඳු කැල. ලඳු කැල කියන්නේ තෙත් පතනේ තෙත් ලඳු කැල. ඊටමත් කොට ශාක විශේෂ සම්පූර්ණයෙන්ම කඳු ආවරණය වෙලා තියෙන්නේ. ජල දහරා ජල පෝෂක ප්‍රදේශවල උත්පත්තියන් සිදුවන්නේ මේ කියන තෙත් කලාපයෙන්. හරි. මම තවත් විස්තරයක් තියෙනවා. බ්‍රහ්ම රාවණා පුවත පිළිබඳ විස්තරයක්. ඉතින් මම ඒක කියන්නම් තව ස්වල්ප වේලාවකින්. දැන් අපේ යහළුවෝ ටික මෙතන අපේ අද කැම්ප් එක සඳහා ගිනිමැලේ හදනවා. ටෙන්ට් දෙක ගහලා තියෙන්නේ. රෑ කෑම දැන් හදා ගන්න ඕනේ. ඒ වගේම අපිට මේ කඳු පන්ති ටිකර ඇවිදලා යන්න ඕනේ. ඔයාලට වටේ තියෙන විස්තර ටික එන්න. ඉතින් තව ස්වල්ප මොහොතකින් හමු වෙන්න. දැන් වැඩ කරන තැනට යන්න. පොඩ්ඩක් දැන් සීතල කිට්ටු වෙනවා. සීතල කිට්ටු වෙන එක සීතලෙම ඉන්න බෑනේ. ගිනි මැලයක් දාගත්තා කැම්ප් එකනේ. ඉතින් දැන් හොඳ සින්දුවක් කියලා විනෝද වෙලා රාත් 12 විතර ඇහැරලා ඉන්නවා. ඇහැරලා ඉඳලා හෙට උදේ පාන්දරම පහට විතර ඉර නගිනකොට ලස්සන දර්ශනයක් බලා ගන්න තමයි මේ ඔයාලට මේ දර්ශනය ලබා දෙන්න තමයි අපි සෑහෙන වෙසක් වෙලා චැරිට් පාත් ඇවිල්ලා ඔයාලට එන හැටි කියලා දෙන්න ඒ සේරම කියලා කරලා දෙන්න තමයි මේ චැරිට් පාත් ආවේ. ඉතින් දැන් සින්දුවක් කියලා විනෝද වෙනවා. කැමරාව පිටපස්සේ ඉඳන් හරිත් සහෝදරයා සෑහෙන්ට උදව් කරනවා. ඒ වගේම අපේ ගායක මණ්ඩලයක් ඉන්නවා. හරිම සෞන්දර්යාත්මකයි. ඒ වගේම වටේ දේශගුණ තත්ත්වය ඉතාමත් සීතලයි. නමුත් පිටිමැලේ හින්දාගෙන හොඳ දෙයක් සිද්ධ වෙයි ඉදිරියට. ඉතාමත් අලංකාර දර්ශනයක් හෙටදී ඔබට ලබා දෙන්න බලාපොරොත්තු වෙයි. දැනට සමු ගන්නවා පැය කිහිපයකට. හෙටදී අපි චැරියට් පාත් වලට උදේ පාන්දර 5:45 පහු වෙලා දැන් ඉරේලිය පතින අවස්ථාව. ඒ වගේම අපේ කුඩා රන් දෙක හරහා ප්‍රධාන චැරියට් පාත් මාර්ගය ඒ හරහා ඔබට ඈතින් පෙනෙනවා ඇති. අපි ඊයේ සඳහන් කළා වගේ ශ්‍රී ලංකිකයන්ගේ මුදුන් මල් කඩබඳු ශ්‍රී පාදස්ථානය හරියටම චැරියට් පාත් කෙලින්ම පේනවා. ඒ කියන්නේ ඉර සේවය අපිට චැරියට් පාත් වල ඉඳන් ඉර සේවයත් ඒ වගේම ශ්‍රී පාදස්ථානයත් කියන දෙක නැගෙන නිසා බටහිර දිශාවේ ඉතා අලංකාර තන්දෙන් පේනවා. ඉතින් තවත් විස්තරයක් මම දෙන්නම්. අපි දැන් තේ බොන්න ලෑස්ති. තේ බීලා ඉවරන ගම තව ලොකු විස්තරයක් දෙන්න. මේකේ තියෙන කතා ප්‍රවෘත්ති සහ රාවණ රජුරෝ සම්බන්ධ ශ්‍රී ලංකාවේ පිහිටි ස්ථාන පිළිබඳ. ඒ වගේම රිවර්ස්ටන් ප්‍රදේශය, ඒ වගේම මීමුරේ ප්‍රදේශය, නකල්ස් කඳුපන්තිය, වස්ගම රක්ෂිතය, ඒ වගේම ඇල්ල වැල්ලවාය ප්‍රදේශය මේ කියන්නා වූ සියලුම ස්ථාන හා සම්බන්ධ රාවණ රජතුමාගේ කතා ප්‍රවෘත්ති දෙනවා. ඒ වගේ කතා ප්‍රවෘත්ති නැවතත් ඔබ හමුවට ගෙනීමේ බලාපොරොත්තු වෙන අදට ඔබ සුබ ගන්නවා. තෙත් කලාපීය නිවර්තන වැසි වනාන්තර, මහවැලි, කැලණි කැලු, වලවේ කියන මේ ප්‍රධාන ගංගා සතරේම ප්‍රධාන පෝෂක ප්‍රදේශ වන්නේ මේ නුවරඑළිය දිස්ත්‍රික්කයේ මේ පිහිටි ප්‍රධාන ජල පෝෂක ප්‍රදේශ. මේ චැරියට් පාත් පිහිටලා තියෙන්නේ පිදුරුතලාගල රක්ෂිතේ. ඉතින් මේ වගේ ජල පෝෂක ප්‍රදේශ මතුවරත් ආරක්ෂා කරලා මතු පරපුරටත් මේ අලංකාරත්වය සහ ස්වභාව ධර්මයන්ගේ අපූර්ව නිර්මාණ වුණත් දැක බලා ගන්න දෙන්න ඕනේ. ඉතින් ඒ සියල්ල රැක ගන්නමු කියලා අපි ඔයාලගෙන් ඉල්ලා සිටිනවා. අපිත් ඒ විදිහට ක්‍රියා කරනවා. ඒකින්ද මෙහෙට එනකොට පොලිතින් වෙනි අපද්‍රව්‍ය ගෙනාවු නම් ඒ සියල්ලම අරන් යන්න කරුණා කරලා. ඉතින් මේ වගේම ලස්සන ගමනක් එක්ක අපි ඊළඟ වතාවෙත් හමු වෙමු. එතකන් ඔබට සුබ ගමන්. ඉතින් එන්න.